ඔබට සුබ දවසක් වේවා. අද මම ගෙනාවා වතුර මෝටරයක්. සාමාන්‍යයෙන් වතුර මෝටරවල අපිට ලොකු ප්‍රශ්නයක් වෙනවා. පරණ මෝටරවල දවස් 2-3ක් මෝටරේ වැඩ කළේ නැත්තම් ගොඩක් වෙලාවට මෝටරේ දුවන්නේ නැතු වෙනවා, හිර වෙලා හිටිනවා. ඒකට හේතුව තමයි මේ වගේ සේසර් දෙකක් මෙතන එකයි මේ වල තියෙනවා. ඒ සේසර් මලකඩ කාලා හිර වෙනවා. ඒ කියන්නේ බොහෝ වෙලාවට ජල බාෂ්ප වලට නැත්නම් මොටරේ මෙන්න මෙතනින් සමහර මේ හැරේ ලීක් වීම තිබුණා නම් මේ වතුර වැක්කිරෙලා සමහරට මෙතෙන්ට අපි වතුර දානවනේ. එහා පැත්තේ වතුර දාන තැනක් තියෙනවා. මෙතෙන්ට වතුර දානකොට පෙරිලා ආදි වශයෙන් වතුර රැඳීම නිසා මෙතන විශේෂයෙන් මෙතන තියෙන සේසරේ මලකඩ කනවා. මලකඩ කාපුවම මේක මේ සේසරේ කැරකෙන්නේ නැතුව යනවා. හිර වෙලා හිටිනවා. එහෙම වෙච්චම මේ වල මෝටර හදලා තින්නේ එක කොයිල් එකකින්, කොයිල් දෙකක් නැහැ. වෙනම කොයිල් එකක් නැහැ. ආමිච කොයිල් එකක්. ඒක නිසා බලයක් නැහැ. මේක ඇදගෙන මලකඩ කඩාගෙන දුවන්න ඒක හන්ද හිර වෙලා හිටිනවා. වැඩ කරන්න නැතුව තියෙනවා. ඒකට අපි සාමාන්‍යයෙන් පහසුවෙන් කරගන්න පුළුවන් පොඩ්ඩක් නයි පොඩි මලකඩ කෑමක් නම් තියෙන්නේ. මේ වගේ නියනක් අරගෙන මෙහෙම දාලා ඇතුලේ තියෙන ඒ කූලින් ෆෑන් එක පොඩ්ඩක් හොල්ලා මෝටර ස්ටාර්ට් කරපුවම වැඩ කරන්න ගන්නවා. එහෙම ස්ටාර්ට් වෙන්නේ නැත්තම් අපිට තියෙනවා මෙන්න මේක ගලවලා මේ කවරේ මෙතන මේ කවරේ ගලවලා මේ විදිහට ගලවලා අයින් කරලා ගත්තම මෙන්න මේ වගේ අපිට දකින්න පුළුවන්. මේක තමයි මෝටරේ සිසිල් කරන්න තියෙන කූලින් ෆෑන් එක. එතකොට මේක තමයි අර මේක අතරින් දාලා පොඩ්ඩක් මේක මූව් කරපුවම බදලා තියෙන බෑරින් බුරුල් වෙලා යන්න ගන්නවා. සමහරට එහෙමත් වෙන්නේ නැතුව තත්පෙටම මලකඩ කාලා තිබුණොත් කරන්න තියෙන්නේ අතින් පුළුවන් නම් මේක පොඩ්ඩ වෙන්නේ මේ එකපාර නෙමෙයි පොඩ්ඩ දෙපැත්තට චුට්ට එන්න වැඩි කර හොල්ලන්න ඕනේ. එතකොට මලකඩ කැඩිලා එනවා. නැතු එකපාර කරකවන්න බෑ වටයක්. කැරකෙන්නේ නැහැ. මේක කඩලා යනවා විතරයි වෙන්නේ. පොඩ්ඩ හොල්ල මේ විදිය හොල්ල දෙපැත්තට හොල්ල එන්න වැඩි කරලා කැරකෙන ප්‍රමාණය වැඩියෙන් අල්ලලා මේ විදිහට කරනවම කරකව ගන්න ඕනේ. ඊට පස්සේ හරි ගියාට පස්සේ සම්පූර්ණ මේ විදිහට වට දෙක තුනක් කරකවලා ඊළඟට මෝටරේ ස්ටාර්ට් කරපුවාම මෝටරේ දුවනවා. එහෙමත් මේක සමහර වෙලාවට මලකඩ කාලා මේක හොල්ලන්න බැරි තත්ත්වයට හිර වෙලා තියෙනවා. එහෙම වෙලාවට අපිට තියෙනවා මෙන්න මේ කූලින් ෆෑන් එක මේ විදිහට ගලවලා අහකට අරගෙන මේක පයිපර් ඉන්චයක් හරි මොකක් හරි දෙකකින් අඩුවකින් පයිපර් ඉන්චයක් වගේ අඩුවකින් මෙන්න මේ විදිහට ඒකත් එකපාර බෑ අපිට කරකවන්න කරන්න ඕන. ඒ තුන් පාරකට හිමින් පොඩ්ඩ මේ විදිහට චුට්ට එන්න වැඩි කර කරකෝ ගන්න ඕන. ඊයින් පස්සේ සම්පූර්ණ වටයක් කරකවන්න පුළුවන් වුණාට පස්සේ කරකවලා ඊයින් පස්සේ අතින් තව ටිකක් කරකවලා දාලා ගත්තම මේක හරියනවා. ඒක තමයි තියෙන විසඳුම. මේම හුඟක් කලකට වෙන්න හේතුව මෙතනින් වතුර ලීක් වීම, මේ වතුර ලීක් වෙලා මෙහාට ගලාගෙන යාම, නැත්නම් මේ වතුර දැමීම තුලින් ඇතුළට යාම වෙන සිද්ධි හන්දා හුඟක් වෙලාවට මේ බෑරින් එක මලකඩ කනවා. දවස් 2-3ක් නවත්තලා තිබුණොත් දුවන්නේ නැතුව තදින්ම මලකඩ කනවා. ඒ වගේ අවස්ථාවකට සිදු වෙනවා මේ සම්පූර්ණ ගලවා මේක කරකවන්න, මේ කවරේ ගලවා කරකවන්න. සමහර වෙලාවට
සමහර වෙලාවට දවස් 2-3ක් වුණත් පහසුවෙන් මේ වගේ නියනක් දාලා අල්ලපුවාම කැරකෙනවා නම් ඒක ඉච්චර දරුණුට මල කඩ කාලා නැහැ. පහසුවෙන් පුළුවන්. හැබැයි ඉතින් එහෙම හිර වෙන්න ගත්තට පස්සේ නිතරම සිද්ධ වෙනවා මේක කරකවන්න නැත්තම් වැඩ කරන්න නැති වෙනවා. එතකොට දවස් 2-3කට දිව්වේ නැත්තම් සාමාන්‍යයෙන් සුමාන ගානක් දිව්වේ නැතුවම මේ විදිහට මලකට කාලම හිටිනවා. එහෙම වෙච්චම ගලවලා මේ විදිහට කරකවන්න වෙනවා. සමහරවිට සුළුයෙන් මලකඩ කාලා නම් මේ වගේ නියනකින් නැත්තම් අතින් කරකවලා ගන්න පුළුවන්. එතකොට දවස ගානේ මේකට හොඳම විසඳුම තමයි දවස ගානේ මෝටරේ යන්තම් ස්විච් එක ඔන් කරලා ඕෆ් කරපුවම ඇති. මේක පොඩ්ඩක් වටයක් කරගෙච්චම ඇති. ඒ කියන්නේ වතුර දවස ගානේ අවශ්‍ය නැත්තම් මේක දුවන්න ඒ වුණාට දවස ගානේ පොඩ්ඩක් මේක කරකවන්න ඕන. ඔන් කළා ඕෆ් කළා ඒ ඇති. එතකොට මේක මලකට බැඳෙන්න අවස්ථාව හම්බෙන්නේ නැහැ. බැඳෙන මලකට කඩලා යනවා. මලකට බැඳිලා හිර වෙන්න හම්බ වෙන්නේ නැහැ. ඊට ඉස්සෙල්ලා මලකට කැඩෙනවා කැරකීම නිසා. එතකොට දවස ගානේ මේක හිර වෙනවා නම් දවසට 2-3 පාරක් පොඩ්ඩක් ස්ටාර්ට් කරලා ඕෆ් කරලා තියන්න ඕන. එතකොට විශේෂයෙන් රැට නිදාගන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් ඔන් කරලා ඕෆ් කරලා තිබ්බම පහුදා උදේට පහසුවෙන් ඔන් කරපුවම දුවන්න ගන්නවා. මේකට හේතුව මේ මලකට කෑම ඊළඟට මලකට කාලා තිබුණාට ඒ විදිහේ දුවන්න ගත්තට පස්සේ මෝටරේ සද්දේ වැඩි වෙනවා. එහෙන සද්දේ මේ බෙයාරින් වල සද්දේ කාලයක් ඇද්දි ගොඩාක් සද්දින්න ගන්නවා. ඒ අවස්ථාවේදී මේ බෙයාරම් මාරු කරන්න වෙනවා. ගොඩක් මලකට කාලා ඇතුලේ තියෙන බෝල ගෙවුනම එතකොට හෙල්ලෙන්න ගන්නවා. මේක හෙල්ලෙනකොට දුවන්න නැතු වෙනවා. ඒ අවස්ථාවේ මාරු කරන්න වෙනවා. එතකන් తాවකාලිකව පිළියමක් වශයෙන් පුළුවන් දවස ගානේ බදලා හිටිනවා නම් දවසට 2-3 පාරක් පොඩ්ඩක් ස්ටාර්ට් කරලා තියන්න. නැත්නම් දවස් 3-4 සැරයක් ඒ වගේ නම් හිර වෙන්නේ. දවසට සැරයක් විතරයි. දවසක් හරි මේක පොඩ්ඩක් මෝටරේ පොඩ්ඩක් ඔන් කරලා ස්විච් එක දාපුවම ඔන් කරලා ඔෆ් කරපුවම හරියනවා. හිර වෙන්නේ නැහැ, බදන්නේ නැහැ, වැඩ කරන්න ගන්නවා. මේ වලින් මෙහෙන් ලීක් පින් තියෙනවා නම් ඒවා නවත්තලා හදාගත්තොත් හුඟක් වෙලාවට මේ මලකඩ කෑම නවත්ත ගන්න පුළුවන්. එකවරක් මලකඩ කෑවට පස්සේ ආයේ ඒක නවත්තන්න බෑ. ඒක දිගටම මල බැඳෙනවා. මල නොබැඳී තියෙන තාක්කල් හොඳට දුවනවා. මල බැඳුනට පස්සේ ඒක දිගටම ඒ මල බැඳීම සිදු වෙනවා. මොකද සීතලයි මේක වතුර තියෙන්නේ. සිසිලසට ජල වාෂ්ප වලට මල කඩ කාපු සේතරේ නැවත මල බැඳෙනවා. ඒක හන්ද දවස ගානේ මෝටරේ ඔන් කරලා ඕෆ් කරන්න තමයි හොඳම විසඳුම. එතකොට මේ පියන හැමතිස්සෙම මේකට සවි කරලා තියාගන්න ඕන. මොකද මේකෙන් තමයි මෝටරේ සිසිල් කරන්නේ. මෙතනින් හුලං විදලා මේක වටේ දුවලා නිවෙනවා. මෝටරේ නිවෙනවා. ඒක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මේක හරියට හිර වෙන්න ඒ විදිහේ දාගෙන තියාගන්න ඕනේ. අර මේ සුල්වෙන් හිර වෙච්ච වෙලාවට මේ වගේ නියනක් දාලා පොඩ්ඩක් මෙහෙම කරකවලා ඔන් කරපුවම හරියනවා. එතකොට ඒක තමයි පරණ මෝටරයක් පරණ වෙච්චම තියෙන මතුවෙන ගැටලු. අලුත් මෝටර එක නම් එහෙම වෙන්නේ නැහැ. පරණ මෝටරේට මේ විදිහේ සිද්ධ වෙනවා. එතකොට ඔය විදිහට ඔබට පුළුවන් නිවැරදි කරගන්න හරි ගස්ස ගන්න කාර්මිකයෙක් වෙනදෝලා වියදම් දරන්න නැතුව. මම හිතනවා යම්කිසි අවබෝධයක් ලැබෙන්න ඇති ඔබට වතුර මෝටරේ හිර වෙනවා නම් ඒ නිවැරදි කරගන්න. ඉතින් මගේ වීඩියෝ එකට මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා හිත මිතුරන්ට ආදියටත් මේ වීඩියෝ එක share කරන්න. Thank you.